හලෝ යාළුවනේ, අද මේ එකතු වෙන්නේ ඉන්සිත් එකනායක YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකකින්. අද මේ වීඩියෝෙන් කතා කරන්නේ assistant menu එක enable කරගන්න විදියක් ගැනයි. මුලින්ම setting වලට යන්න. setting accessibility වලට ගිහින් මෙතන touch කරන්න. assistant menu කියන එක උඩ click කරන්න. ඔයගලන්ට පේන්නේ නැති මේ වගේ icon එකක් එනවා. ඒ icon එක click කරගාම ඔයගලන්ට වෙනදී ගොඩක් option තියෙනවා. ඔයගලන්ට මෙතෙන් තව option add කරගන්න ඕන නම් assistant menu එකට යන්න. menu එකේ menu setting වලට යන්න. select the assistant menu list කියන එක click කරන්න. එතනින් ඔයා කැමති ඒවා add කරගන්න පුළුවන්. assistant menu කියන එකේ size එකත් small, medium, large වගේ කොටස් තුනකට sizes හදාගන්න පුළුවන්. ඔයගොල්ලන් මේ icon එක ලා පාටට පෙන්න ඕනේ, තද පාටට පෙන්න ඕනේ කියන එක මෙතනින් හදාගන්න පුළුවන්. ඔයගලන්ට මේ වගේ අලුත්ම වීඩියෝ ඕන නම් අතුපාට subscribe button එක click කරලා bell icon එක all කරන්න. like කරන්න, comment කරන්න, share කරන්න. ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු.